CameraLK අපෙන් අලුත් අවුරුද්දට සුපිරි offers රැසක්. DJI ඇතන රිලීස් කරපු අලුත්ම flagship enterprise drone එක. ඉතින් මේ වගේ තවත් news රසක් අරගෙන මේ සතියේත් අපි ආවා මේ CameraLK what's new. මේ සති අපි පළවෙනි news එක විදිහට තියෙන්නේ OnePlus 10 Pro කියන අලුත්ම OnePlus ආයතනයේ මොබයිල් එක ගැන. ඉතින් මේ මොබයිල් එකේ තාම ස්පෙෂල් ෆීචර් එකක් තියෙනවා. ඒක තමයි මේ මොබයිල් එකේ ඉන්න ඔයගොල්ලන්ට second generation Hasselblad camera එකක් එක්ක. ඉතින් මේ camera එකත් එක්ක මේ මොබයිල් එක මෙතෙක් කල් OnePlus ආයතනය රිලීස් කරපු හොඳම ඊටමම වැඩිම performance එකක් තියෙන ෆෝන් එක විදිහට වෙයි කියලා තමයි දැන්ට සඳහන් වෙන්නේ. ඉතින් මේ OnePlus 10 Pro කියන මොබයිල් එකේ තියෙනවා 120 Hz display එකක්, dual color calibration එක. ඒ වගේම මේක ගේමින් වලට ඔයගොල්ලෝ පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙන මොබයිල් එකක්. මේක අනිවාර්යයෙන්ම ඔයගොල්ලොන්ටම සරල මොබයිල් එකක් වෙයි. මොකද OnePlus ආයතනයේ රිලීස් වුණු මොබයිල්ස් වලින් ගේමින් වලට කියාපු මොබයිල් එක මේක කියලා තමයි ගොඩ දෙනෙක් සඳහන් කරන්නේ. ඉතින් මේකට මේන් රීසන් එකක් වෙන්නේ Hyper Boost gaming engine එක. ඉතින් මේ OnePlus අවුල් මොබයිල් එකේ මේ Hyper Boost gaming engine එකත් අන්තර්ගත වෙනවා ඔයගොල්ලොන්ට smooth experience එකක් ලබා ගන්න ඔයගොල්ලෝ ගේමින් කරනවා නම් මේ මොබයිල් එකෙන්. ඒ වගේම මේ මොබයිල් එකේ අලුතෙන්ම මේගොල්ලෝ අන්තර්ගත කරලා තියෙනවා අලුත්ම ultra wide camera එකක්. ඉතින් මේකේ ඔයගොල්ලන්ට field of view එක 110 degrees වලින් ඉඳන් 150 degrees වලට දක්වා වෙනස් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ photography වලට කැමති වෙනවා ඔයගොල්ලෝ mobile photography කරනවා නම් මේ feature එකත් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට වැදගත් වෙයි. මේ mobile එක ඔයගොල්ලෝ ඉදිරියේදී මිලදී ගන්න බලාපොරොත්තු වෙනවා නම්. ඉතින් ඔයගොල්ලෝ හැමෝම දන්නවා සමාජ මාධ්‍ය කියන්නේ මේ ලෝකේ ඉන්න ගොඩක් දෙනෙක්ට නැතුවම බැරි දෙයක්. Facebook වේවා, Instagram වේවා, Twitter, TikTok මේ හැමදේම මුළු ලෝකෙම ඉතාමත්ම ජනප්‍රියයි. ඉතින් අපි මේ කතා කරන්නේ Instagram app එක විසින් ඔයගොල්ලොන්ට ගෙනත් දෙන අලුත්ම වෙනස්කම් කිහිපයක් ගැන. ඉතින් මේ අලුත්ම එක ෆීචර් එකක් තමයි ඔයගොල්ලෝ ඔයගොල්ලොන්ගේ Instagram feed එකේ browse කරන ගාම ඔයගොල්ලන්ට හැකියාව තියෙනවා ඔයගොල්ලන්ට එන message එක reply කරන්න. ඉතින් සමහර වෙලාවට ගොඩක් මේ user experience එකේ තිබ්බ ප්‍රශ්නයක් තමයි Instagram app එකේ ඔයගොල්ලෝ browse කර කර ඉද්දී ඔයගොල්ලොන්ගේ feed එකේ message එක reply කරන්න ගියාට පස්සේ ආපහු ඔයගොල්ලන්ට හිටපු දැනටම එන්න බෑ ඔයගොල්ලොන්ගේ feed එකේ. හැබැයි දැන් මේ feature එකත් එක්ක ඔයගොල්ලෝ browse කරන ගාම message එක reply කරලා ඔයගොල්ලන්ට හැකියාව තියෙනවා ඔයගොල්ලොන්ගේ feed එකේ හිටපු තැනින් නම් ඔයගොල්ලොන්ගේ experience එක continue කරන්න. ඉතින් මේ Instagram app එකෙන් ඔයගොල්ලෝ messaging කරන කෙනෙක් නම් ඔයගොල්ලොන්ට ආපු අලුත්ම feature එකක් තමයි මේ silent messages යවන එක. ඉතින් මේකේ ඔයගොල්ලෝගේ message එකත් එක්ක ඔයගොල්ලෝ @silent කියලා භාවිත කරොත් ඔයගොල්ලන්ට හැකියාව තියෙනවා notification sound එකක් එන්නේ නැති message එකක් යවන්න ඔයගොල්ලෝ මේ message එක යවන අදාළ පුද්ගලයාට. ඒ වගේම තවත් එක අලුතෙන් add කරපු feature එකක් තමයි දැන් ඔයගොල්ලෝ ඔයගොල්ලෝගේ Instagram එකේ group chats භාවිත කරන අය නම් ඔයගොල්ලෝ මොකක් හරි සංවාදිකදී ඔයගොල්ලන්ට ඡන්ද විමසුමක් කරන්න හැකියාව තියෙනවා දැන්. ඒ තමයි Instagram group chats වල දැන් ඔයගොල්ලන්ට පුළුවන් polls handle කරන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් අදාළ options ටික දීලා මේ ඔයගොල්ලෝගේ මත විමසුම පවත්වන්න ඔයගොල්ලෝගේ Instagram එකේ group chat එකදී. ඉතින් මේ දැන්ට අලුත් වෙච්ච features available තියෙන්නේ selected රටවල් වල විතරයි. හැබැයි ඉදිරියේදී මුළු ලෝකෙටම Instagram භාවිත කරන users ලට මුළු ලෝකෙම ඉන්න මේ features ටික available වෙයි කියලා තමයි දැන්ට සඳහන් වෙන්නේ. June ආයතනයෙන් release කරපු අලුත්ම gimbal එක තමයි අද අපි මේ news එකෙන් අරන් ආවේ. මේක ගොඩක්ම compact gimbal එකක්. ඉතින් ඔයගොල්ලන්ට use කරද්දී මේ gimbal එක ගොඩක් පහසු වෙයි ඉදිරියේදී. ඉතින් මේ gimbal එකේ නම තමයි Zhiyun Crane M2S කියන එක. ඉතින් මේක ඔයගොල්ලෝගේ කැමරා එක, ඔයගොල්ලෝගේ මොබයිල් එක මේ ඕන දෙයක් ඔයගොල්ලොන්ට මේ gimbal එක හරහා shoot කිරීමේ හැකියාව තියෙනවා මේක භාවිතා කරලා. ඉතින් මේ Crane M2S එකේ අන්තර්ගත වෙනවා fill light එකක්. ඒ වගේම USB fast charging feature එක මේකේ enable වෙලා තියෙනවා. ඒ වගේම මේකේ gimbal එකේ display එකකුත් තියෙනවා ඔයගොල්ලෝගේ වැඩ කරගන්න තවත් පහසු වෙන්න. ඉතින් මේ M2S gimbal එක භාවිතා කරපු කෙනෙක් user experience එකක් share කරලා තිබ්බයක් තමයි මේක Sony A7C කැමරා එක සමග 28-70mm lens එකත් මේකේ ඔයගොල්ලොන්ට භාවිතා කිරීමේ හැකියාව තියෙනවා M2S එක භාවිතා කරලා. ඉතින් කලින් කිව්වා වගේ මේක ගොඩක් compact එකක්. මේකේ බර ගොඩක් අඩුයි. මේ Zhiyun M2S කියන gimbal එකේ weight එක වෙන්නේ gram 549ක් වගේ තමන්ම පොඩි weight එකක්. ඉතින් ඔයගොල්ලෝ photography videography කරන කෙනෙක් නම් ඔයගොල්ලෝ තාම පොඩි size එක gimbal එකක් මිලදී ගැනීමේ හැක් බලාපොරොත්තුවක් තියෙනවා නම් ඉතින් මේ Zhiyun Crane M2S කියන gimbal එක ඔයගොල්ලොන්ටම කියාපු gimbal එකක් වෙයි. ඉතින් මේ හදිසි ආපදා අවස්ථාවකදී මිනිස්සුගේ ජීවිතය බේරගන්න එහෙම නැත්නම් වෙන්න තියෙන හානිය අවම කරගන්න DJI ආයතනයෙන් හඳුන්වලා දීලා තියෙන අලුත්ම feature. මේ feature එක තමයි DJI Flighthub 2 කියන feature එක. I think අලුත්ම technology එක භාවිත කරලා තවත් කෙනෙකුගේ ජීවිතයක් බේරගන්න එහෙම නැත්නම් මොකක් හරි ආපදාවක් කල්පනා කරගන්න හැකියාව ලැබෙනවා නම් මම හිතන්නේ ඒක ඉතාමත්ම ලොකු දෙයක්. ඉතින් DJI ආයතනයේ Flighthub 2 කියන මෙන්න මේ feature එකෙන් ඔයගොල්ලන්ට හැකියාව තියෙනවා
මොනිටර් කරන්න ඕගොල්ලෝගේ ඩ්‍රෝන් එකෙන් අවශ්‍ය ස්ථානවලදී කියන්නේ ඕගොල්ලන් ඇත්තම කිව්වොත් මේ එන්ටර්ප්‍රයිස් ඩ්‍රෝන්ස් භාවිත කරලා ඕගොල්ලන්ට හැකියාව තියෙනවා මොකක් හරි අවස්ථාවකදී මේ වෙන්නේ මොකක් හරි කරදරයක්ද කියලා දැනගන්න මේ Flighthub 2 කියන ෆීචර් එක භාවිත කරලා. ඉතින් මේ DJI Flighthub 2 කියන software එක සම්පූර්ණයෙන් cloud based තමයි තියෙන්නේ. ඒ වගේම මේකේ ඕගොල්ලෝගේ වෙන operational දේවල් ඕගොල්ලන්ට මේකේ remote control එකෙන් විතරක් නෙමෙයි ඕගොල්ලන්ට හැකියාව තියෙනවා web browser එකකින් log වෙලා වුණත් බලන්න. ඒක තමයි මේ DJI Flighthub 2 එකේ තියෙන ඉතාම ලොකු විශේෂත්වය. ඒ වගේම ඕගොල්ලෝ මොකක් හරි දෙයක් develop කරනවා නම් ඕගොල්ලෝ මොකක් හරි දෙයක් map කරනවා නම් අන්න මේකටත් මේ DJI Flighthub 2 කියන software එක ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි ඉස්සරහදී. අද ඔයගොල්ලෝ දන්නවා පහුගිය දිනකදී DJI ආයතනයේ අලුත්ම flagship enterprise drone එක release කරා. ඒක තමයි DJI Matrix 30 කියන series එක. I think මේකේ drones දෙකක් අන්තර්ගත වෙනවා. ඒ drones එක තමයි M30 එක සහ M30T කියන enterprise drones දෙක. ඉතින් මේ drone එකේ තියෙන පළවෙනි විශේෂ feature එක තමයි මේකේ තමන්ම අයහපත් කාලගුණයකදී කියන්නේ තමන් ලොකු වැස්සක් තියෙන වෙලාවක එහෙමත් නැත්නම් Fahrenheit -4ක් වගේ වෙන කාලගුණ තත්වයක දුනත් මේ drone එක ඔයගොල්ලොන්ට fly කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ Matrix 30 කියන එක normal consumer drone එකක් නෙමෙයි. ඔයගොල්ලෝ දන්නවා Mavic Air 2, Mini 2 ඒ වගේම Mavic 3 මේ වගේ drones තියෙනවා. මේවා consumer drones. හැබැයි මේ Matrix 30 කියන drone range එක මේක consumer drone එකක් නෙමෙයි. හැබැයි මේ flagship range එකේ තියෙන drone එක ඕගොල්ලන්ට හැකියාව තියෙනවා ඕගොල්ලෝගේ normal backpack එකක් වුණත් ඕගොල්ලන්ට අරන් යන්න. ඉතින් කලින් release වුණු flagship drones වලයි මෙන්න මේ drone එකේ තියෙන එක වෙනසක් තමයි මෙන්න ඒක. I think කලින් release වුණු flagship drones වලයි මේ අලුත් flagship drone එකේ තියෙන එක වෙනසක් තමයි මේ මේක තමන්ම compact drone එකක් කලින් release වුණු flagship drones වලට වඩා. ඉතින් මේ M30 series එකේ අපි කලින් කිව්වා versions දෙකක් වෙනවා කියලා. ඒ versions දෙක තමයි M30 එක සහ M30T කියන versions දෙක. ඉතින් මේ M30 model එකේ තියෙනවා 48 megapixel half inch CMOS sensor zoom camera එකක්. ඒ වගේම මේකේ තියෙනවා 12 megapixel wide angle camera එකක්. ඒ වගේම මේකේ 8K photo සහ 4K at 30 frames per second ඕගොල්ලන්ට video resolution එකක් අන්තර්ගත වෙනවා. ඒ වගේම මේකත් එක්ක කතා කරොත් M30T කියන මේකේ version එක මේකේ අන්තර්ගත වෙනවා additional 640x512 pixel radiometric thermal camera එකක්. ඒක තමයි මේ versions දෙකේ තියෙන වෙනස. ඉතින් සාමාන්‍යයෙන් DJI ආයතනයෙන් release කරපු consumer drones වලට වඩා low light conditions වලදී ඔයගොල්ලන්ට මේ drone එක භාවිත කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ obstacle avoidance system එකක් තියෙනවා sensors 6ක් සහිත. ඒ වගේම additionally මේ drone එකට හැකියාව තියෙනවා propellers 3ක් පමණක් භාවිත කරලා land කරන්න. ඉතින් මේකේ තියෙන battery එක තමයි TB30 battery design එක. ඉතින් මේක support කරනවා අඩුම ගානේ charge cycles 400කට. ඒ වගේම මේකේ flight time එක තියෙනවා අඩුම තරමේ මිනිත්තු 41ක් පමණ. ඒ වගේම තව අලුත්ම feature එකක් තමයි DJI ආයතනයෙන් ඔයගොල්ලන්ට අඳුන්වලා දෙන DJI dock එක. I think මේක ඇවිල්ලා advanced charging and deployment system එකක් මේ DJI Matrix 30 කියන drones එක එන. I think මේක ඔයගොල්ලන්ට හැකියාව තියෙනවා automatically ඔයගොල්ලෝගේ මේ docking system එකට මේ drone එක land කරන්න. ඒ වගේම තවදුරටත් කතා කරොත් එහෙම හැකියාව තියෙනවා මේ DJI dock එක හරහා ඔයගොල්ලෝගේ Flighthub 2 program කරලා තියෙන drone එකේ automatic missions ඔයගොල්ලෝන්ට ක්‍රියාත්මක කිරීමේ හැකියාව තියෙනවා කිලෝමීටර් 7ක radius එකක් ඇතුළත. ඉතින් මේ DJI M30 කියන drone එක 2022 වසරේ අගභාගයේදී එහෙම නැත්නම් 4 වෙනි quarter එකේදී release වෙයි කියලා තමයි දැනට සඳහන් වෙන්නේ. ඉතින් මේක release වුණ ගමන්වත් බලාපොරොත්තු වෙන ඔයගොල්ලන්ට full in detailed review එකක් අරන් එන්න අපේ CameraLK YouTube channel එකෙන්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ අප්‍රේල් මාසේ කියන්නේ ගොඩ දෙනෙක් අවුරුද්ද ලැස් වෙන මාසේ. ඉතින් මේ අප්‍රේල් මාසේ හැම අවුරුද්දකදී වගේම අපි CameraLK හිතුවා ඔයගොල්ලොන්ට අලුත්ම offers එකක් අරන් එන්න. ඉතින් මේ offers ඔයගොල්ලන්ට available තියෙනවා අපේ එක් brands වලින් Godox, Viltrox, Sirui, N1 මේ වගේ ගොඩක් brands වලින් ඔයගොල්ලොන්ට දැන් බලා ගන්න පුළුවන් අපේ offers ටික අපේ website එකට ගියොත්. අපේ website එක තමයි www.cameralk.com. ඉතින් මේකට යන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් අපේ showroom තුනෙන් එකකට එන්න. ඔයගොල්ලෝ දන්නවා අපේ showrooms තුන තියෙන්නේ. එකක් අපේ main showroom එක තියෙනවා Colombo 5 එහෙම නැත්නම් අපේ Majestic City එකේ තියෙනවා showroom එකක්. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් අපේ Candy showroom එකටත් යන්න. ඉතින් මේ ඕනම තැනින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ මේ අලුත්ම අවුරුදු offers මොනවද කියලා. ඉතින් මේ සතියේ අපේ WhatsApp episode එකෙන් තියෙන news මෙච්චරයි. අපි ලබන සතියේත් ඔයගොල්ලෝ එක්ක එකතු වෙන්න බලාපොරොත්තු වෙනවා මේ වගේම අලුත් news රසක් අරගෙන. ඉතින් අපි ලබන සතියේ හම්බ වෙනවා. ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. අපේ තවත් videos release වුණ ගමන්ම ඔයගොල්ලන්ට එතකොට දැන ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් ලබන සතිය හම්බ වෙනකන් සියලු දෙනාටම සුබ දවසක්.